අයිබෝන් ජයන්ත උක්වත්ත බැංකුව ඉඳලා කතා කරන්න බලමු අද දවසේ ක්‍රිප්ටෝ අප්ඩේට් එක මොනවද කියලා. අද දිනය 2023 ඔක්තෝබර් 6 වෙනිදා සිකුරාදා දවස මාකට් එකේ තොරතුරු ගොඩක් තියෙනවා. ඊ වගේම අදත් ෂෙයා කරන්න වීඩියෝ එකේ ඉඳලා ඉන්න අවසන් වෙනකම්ම මේ තොරතුරු දැක්ක නිසා මේ තොරතුරු පටන් ගන්නම්. මේක රූනි තෝර් චේන් එකේ ප්‍රශ්නයක් තියෙන බව මේ වාර්තාවේ කියනවා. ඒ නිසාම රූනි වැටෙනවා. තෝර් චේන් එකේ තියෙන ඩෙක්ස් එකක් ඩිසෙන්ට්‍රලයිස් එක්ස්චේන්ජ් එකක් වෙන තෝර් ස්වොප් එකේ illicit activities ඒ කියන්නේ මොනවා හරි ප්‍රශ්න සහිත transactions වගේක් ඒගොල්ලෝ notice කරලා තිනවා. ඒ නිසාම මේ වෙනකොට දැන් maintenance mode එකට network එක දාලා තිනවා තෝර් ස්වොප් එක. මේ ප්‍රශ්න නිසා මාකට් එකේ තෝර් චේන් එකේ token එක වෙන රූනි drop වෙමින් තියෙනවා. මේක මම chart එකට යනවා නම් පෙන්නන්නම්. chart එක මේ තියෙන්නේ තෝර් චේන් එකේ ඒගොල්ලන්ගේ token එක රූනි drop වෙනවා. මේ රූනි drop වීම මේ news එක දැක්ක නිසා අතරම මම මේ news එකේ වාසිය අපේ trade එක කරගත්තා. මේ තියෙන Patreon එකේ මේ වෙනකොට යන trade එකක්. trade එක මේ වෙනකොට almost profit target එක පැත්තට reach කරලා තිනවා. මේක මම අර news එක දැක්ක නිසා තමයි මේ short entry එක ගත්තේ. ඉතින් day trading වලට interested නම් swing trading වලට interested නම් US stock market එකේ trade කරන්න interested සම්බන්ධ වෙන්න පුළුවන්. Patreon link එක තියෙනවා YouTube video description box එකේ. එතනින් සම්බන්ධ වෙන්න පුළුවන්. අද දවසේ report එක මේ මොහොතේ release වෙනවා 8:30ට Eastern time එකෙන්. මේ ගැන ලොකු අවධානයක් යොමු වෙනවා අද දවසේ. jobless claims ඊයේ දවසේ ඉහළ ගිය බව වාර්තා වුණා in chapter 207,000 but no sign of rising US layoffs. claims යම් ප්‍රමාණයකට ඉහළ ගියත් ඉන්න අය රැකියාවල ඉන්න අය දොට්ට දැමීම එළියට දැමීම වේගයේ අඩුවීමක් පෙන්නනවා. ඒ වගේම තව නිවුස් එකක් සඳහන් වෙනවා US jobs report forecast 117 new workers. මේක එක්ස්පෙක්ට් කරේ 1,70,000ක්. නමුත් අපි දන්නවා දැන් මේ වෙනකොට 89,000යි ඒ jobs create උනේ කියන එක. Federal Reserve එක එක්ස්පෙක්ට් කරන දේ හෙමින් සිද්ධ වෙමින් තියෙනවා. jobs create වෙන එක අඩු වෙනවා. ඒ වගේම jobless claims වැඩි වෙනවා. නමුත් මේවයි වේගය අරගොල්ලෝ එක්ස්පෙක්ට් කරන තරම් වේගෙන් claims වැඩි වෙන්නෙත් නැහැ. මේ 2,07,000ක් කියන්නේ unemployment numbers. මේක සාමාන්‍යයෙන් worst market එකක 3,00,000ක්වත් reach කරන්න ඕන. නමුත් මේ 2,07,000 කියන්නේ තරම් damage එකක් වෙන number එකක් නොවන බව තමයි මේ වාර්තාවේ කියවෙන්නේ. ඉතින් අපි මේ futures market එකට futures වල තත්ත්වය මේ වෙනකොට තවත් green territory එකේ තියෙන bonds අදත් up bonds මේ වෙනකොට futures indexes තුනම බව සඳහන් වෙනවා. Bitcoin price එක මේ මොහොතේ අර news එකට sudden drop වීමක් collapse වීමක් 27,700 තිබ්බ එක 27,500 දක්වා සැනකින් chart එක සැනකින් drop වුණා. මේක තමයි news වලට trade කරන්න එපා පුළුවන් තරම් trade වලින් අයින් වෙලා ඉන්න කියන්නේ. හේතුව මේ news වලදී market එකේ news bullish news එකක් market එකට හිතකර news එකක් આવත් සමහරලාට මේ වගේ ලොකු swings ඇවිල්ලා ඔය trade එකෙන් එළියට විසි කරලා දාලා පස්සේ උඩට යන්න ඒ වගේ දේවල් සිද්ධ වෙන පුළුවන් news වල. ඒකෙසත් මේ වෙනකොට release වෙන news එක තාම මට ලැබුණේ නැහැ. මේ වෙනකොට react කරනවා negatively Bitcoin react කරන බව පේන තියෙනවා. අපේ trade එකත් මේ වෙනකොට almost profit target reach කරමින් තියෙනවා. Bitcoin මේ වෙනකොට බැලුවොත් තවත් drop වෙන බව පේන තියෙනවා. CNBC වාර්තා කරනවා Dow futures drop 200 points after strong jobs report sends yield higher කියලා. මේ වාර්තාව completely තාම ලැබුණේ නැහැ. තව මොහොතකින් අපිට බලන්න පුළුවන්. elliptic වාර්තාවකට අනුව මේ වෙනකොට ගණන් බලලා තිනවා money laundering crypto වලින් සිද්ධ වෙන එක මේ වෙනකොට ජයතම සිද්ධ වෙන බවත් අවුරුදු අවසාන වෙනකොට මේක US ඩොලර් බිලියන 7ක් දක්වා එන්න පුළුවන් බවත් මේකේ ලොකුම සමාජික ලොකුම කල්ප්‍රිට් උතුරු කොරියාවේ ලාසරස් ගෲප් එක බවත් මේ වාර්තාවේ කියවෙනවා. money laundering control කරගන්න බැරි තැනකට මේ වර්ෂ ඇවිල්ලා තියෙනවා. ඒකට මේවැනි hackers පාවිච්චි කරනවා crypto coin swaps සහ bridges decentralized exchanges ගොඩක් මේ dexes වලට KYC අවශ්‍ය නැහැ දන්නවා. ඒ නිසා ඕනම කෙනෙකුට මෙතනින් ෆන්ඩ් ට්‍රාන්ස්ෆර් කරන්න පුළුවන් අවස්ථාවක් තියෙනවා. මේකේ උපරිම ප්‍රයෝජනය ලාසරස් ගෲප් එක ගන්න බව තමයි මේ වාර්තාවේ කියවෙන්නේ. Bitcoin mining පැත්තට පොඩ්ඩක් යමු. Bitcoin miners ලා වෙනකොට සෑහෙන සාර්ථක ප්‍රතිඵල ගන්න බව මේ වාර්තාවේ කියනවා. Bitcoin miners marathon
ඩිජිටල් කියන්නේ මයිනින් කම්පැනි එකක්, රයිට් බ්ලොක්චේන් කියන්නේ තවත් මයිනින් කම්පැනි එකක්, ක්ලීන් ස්පාර්ක් කියන්නේ තවත් කම්පැනි එකක් සැප්තැම්බර් මාසේ හොඳ ප්‍රතිඵල ගත්ත බව මැරතන් වාර්තා කරනවා. ඒගොල්ලන්ගේ ඔපරේෂනල් හැෂ් රේට් එක කියන්නේ අලුත් මයිනින් මැෂින්ස් මයිනර්ස් 120කින් හැෂ් පවර් එක වැඩි කරගත්තා කියලා. ඒ වගේම සැප්තැම්බර් මාසේ විතරක් බිට්කොයින් 1242ක් බිට්කොයින් 1242ක් සැප්තැම්බර් මාසේ සහ මේ අවුරුද්දේ මේ වෙනකොට 8610ක් මේ වෙනකොට එකතු කරන් තියෙන බව. ඒ වගේම combined unrestricted cash මිලියන් 471ක මුදල් තියෙන බවත් සඳහන් වෙනවා. ඒ වගේම right producers 306 right blockchain එක bitcoin 362ක් produce කරලා තියෙනවා සැප්තැම්බර් මාසේ. ඒ වගේම clean spark monthly production එක bitcoin 643ක් බව වාර්තා වෙනවා. මේ කම්පැනි තුන විතරක්. එතකොට මෙතන 643යි මෙතන 300 කියන්නේ 10යි මේගොල්ලෝ 1200 කියන්නේ මේ කම්පැනි තුන විතරක් bitcoin 2250ක් මයින් කරලා තියෙනවා සැප්තැම්බර් මාසේ පමණක් බව තමයි මෙතනින් පේන්න තියෙන්නේ. සෑම් බැන්ක්මන්-ෆ්‍රීඩ්ගේ FTX founder නඩුව මේ දිනවල ඇහෙනවා. එතකොට මේ වෙනකොට සෑම් බැන්ක්මන්-ෆ්‍රීඩ්ගේ private jets විකුණලා ඒවා සල්ලි අරගෙන ඒවෙන් ක්‍රෙඩිටර්ස් ලගින් අය බේරන්න මේ වෙනකොට තීන්දුව කරගෙන ගොඩක් දුරට එතනට ඒ තීන්දුවට එන්න ඉඩ තියෙන බව සඳහන් වෙනවා. සෑම් බැන්ක්මන්-ෆ්‍රීඩ්ස් 2 multi-million dollar jets may be forfeit. මේකේ හොඳ තොරතුරු තව ඉදිරියේදී එළිවීමට නියමිත බව වාර්තා වෙනවා. සෑම් බැන්ක්මන්-ෆ්‍රීඩ්ගේ ඉතාම සමීපව ඇසුරු කරපු inner circle members ලා මේ වෙනකොට සෑම් බැන්ක්මන්-ෆ්‍රීඩ්ට විරුද්ධව සාක්ෂි දෙන බව පේන්න තියෙනවා. මෙන්න මේ රිලීස් වෙච්ච නිවුස් එක ආවා. jobs report shows big 336,000. මේකේ කලින් ගිය මාසේ 1,80,000යි මෙවර වෝල් ස්ට්‍රීට් ඇනලිස්ට්ලා එක්ස්පෙක්ට් කරේ 1,70,000ක් පමණයි jobs අලුතෙන් ක්‍රියේට් වෙයි කියලා non farm payrolls. මේ වෙනකොට වාර්තා වෙනවා 1,70,000 නෙමෙයි 3,36,000ක්. ඒ කියන්නේ 3යි අතල ඩබල් නේ. ඩබල් මේ වෙනකොට jobs ක්‍රියේට් වුණ බව සෙප්ටෙම්බර් month එකේ. ඉතින් මේක එක්ස්ට්‍රීම් ස්ට්‍රෙන්ත් එකක් ලේබර් මාකට් එකේ. මේ තත්ත්වය ඒ තරම් ගුණදායක නැහැ ස්ටොක් මාකට් එකට. ඒ නිසා ස්ටොක්ස් වැටෙනවා වගේම ක්‍රිප්ටෝ වලටත් ඒක නෙගටිව්ලි ඉම්පැක්ට් එකක්. ඒ නිසා ක්‍රිප්ටෝ බිට්කොයින් විශේෂයෙන් ඩ්‍රොප් වෙනවා. මේ තත්ත්වය මත බොන්ඩ්ස් නැවත මේ අවුරුද්දේ highest level reach කරපු බව වාර්තා වෙනවා. මේ Dow futures මේ indexes futures indexes මේ වෙනකොට drop වෙනවා. වීඩියෝ එක පටන් ගද්දී ඔයාලට මතක නම් මේ ඔක්කොම green තිබ්බේ මේ news එකත් එක්කම Dow futures මේ වෙනකොට 200 points වලින් drop වෙලා තියෙනවා. S&P සහ Nasdaq උත් වෙනවා. Treasury bonds 10 year US treasury bonds 4.832 බව සඳහන් වෙනවා. bonds උඩට යනවා. ඩොලර් එක ස්ට්‍රෝං වෙනවා. bonds strong වෙනවා. stocks weak වෙනවා. වගේම crypto weak වෙලා තියෙන බව පේනවා. bitcoin මේ වෙනකොට බලන් ඉඳදී වැටෙනවා. 27,511යි. ඉතින් coin market cap එක රීම coin market cap එක මේ වෙලාවේ sideways බව පෙන්වනවා. හැබැයි තරමක negativity එකක් පෙන්වනවා. එක individual coins ගත්තම market cap එක 1.09 trillion මේ මොහොතේ drop වෙනවා. අතරේ leading ඉන්නේ Thor chain my Rune my තාමත් 8.3% down, Frax share 4% down, ape NFT 3%, Gala 3% ආදී වශයෙන් අනන්තසේ මේ අතරේ ගේනර්ස්ලා මේ පැයි ලූසර්ස්ලා බැලුවොත් මේ පැයි අංකයකට ඉන්නවා BSV සහ Casper බව සඳහන් වෙනවා. දවසේ top gainer බැලුවොත් මේ පැය 24 Avalanche 6.6 බව සඳහන් වෙනවා. Render token 2%, Zilliqa 2.5 බවත්. Avalanche ගැන කතා කරමු. නිසා Avalanche එක වර price එක pump වෙන්නේ ඇයිද කියන කාරණාව ප්‍රශ්නයක්. Avalanche එකේ Twitter එකෙන් නැත්නම් X app එකෙන් ඒගොල්ලෝ අලුතෙන් social media app එකක් application එකක් introduce කරලා තිනවා. ඒකේ reward එක විදියට Twitter එකේ shares ලැබෙන විදියට design කරලා තින මේ app එක launch කරලා තින Avalanche එකේ බවයි වාර්තා වෙන්නේ. මේ ගැන තව විස්තර හොයා බැලීමට අවශ්‍ය වෙනවා. මේ Twitter connection එක නිසා තමයි Avalanche price එක pump වෙන්නේ. ඒතර ඔයාලට හිතා ගන්න පුළුවන් යම් මේකින් Dogecoin වගේ එකක් Twitter එකට නැත්නම් X app එකට connect කරලා Thing Dogecoin එකත් ඒ වගේම perform කරන්න ඉඩ තියෙන බව මේ Twitter news එක නැත්නම් X news එකට තමයි Avalanche pump වෙන්න පටන් ගත්තේ. ඒතර අද දවසෙත් බැලුවොත් මේ තියෙන Bitcoin price එක මේ මොහොතේ Bitcoin pull back වුණා. තාමත් almost ඉන්නේ major moving averages තුනට මුඩින් බව පේන්න තියෙනවා Bitcoin. Avalanche එකට එනවා නම් මේ තියෙන daily Avalanche එක පසුගිය දින ගණනාවම trending upwards මේ වෙනකොට
ඩොලර් 10.80 රෙසිස්ටන්ස් එකකට රීච් කරලා තරමක පුල් බෑක් එකක් වෙනවා. ඒ වුණත් ප්‍රයිස් එක ස්ට්‍රෝන්ලි මේ උඩට මූව් වෙන්නේ අර නිවුස් එකට බව තමයි වාර්තා වෙන්නේ. මේ තියෙන ඇවලාන්ච් බේස් කරලා අපි ගත්ත ස්විං ට්‍රේඩ් එකක් දින ඩේලි chart එකේ දින ගණනාවකට පස්සේ අද දවසේ ඒකෙත් 1 රිස්ක් කරලා 1 to 1.5 profit gain කරන්න සමත් වුණා. මේ ඩේලි chart එකේ ස්විං ට්‍රේඩ් කරනවා නම් ඔයාලට Patreon එකේ membership එකක් තියෙනවා. ඒකට සම්බන්ධ වෙන්න පුළුවන්. හයම membership එක. ඒකෙදී මේ daily chart එකේ trades ලැබෙනවා. pro membership එකට සම්බන්ධ වෙන්න interested නම් link එක තියෙනවා YouTube video description box එකේ. Avalanche මේ මොහොතේ තත්ත්වය බැලුවොත් 10.62යි price එක. market cap එක 3.760 billion බව සඳහන් වෙනවා. මේවා බිලියන 10ටත් උඩින් මට මතක විදිහට previous bull market එකේ highest end එක හරිය නොවැම්බර් වගේ කාලෙ වෙනකොට තිබ්බේ. මේක දැන් බිලියන 3.7යි. Avalanche එකේ price එක ඩොලර් 10යි. මේක ඩොලර් 40-50 region එකේ තිබ්බේ. ඉතින් massive drop එකක් මේ වෙනකොට Avalanche ඔය අද දවසේ පහුගිය දින කිහිපේ bounce වීම total bear market එකේ drop එකත් එක්ක බලපුවම ඉතාම පුංචි තැනක තාමත් ඉන්නේ බව පේන්න තියෙනවා. daily transactions බැලුවොත් සැප්තැම්බර් මාසයේ අග ඔක්තෝබර් මුල වෙනකොට highest level එක reach කළා. මේ වෙනකොට තරමක පසුබෑමක් තිබ්බත් previous සැප්තැම්බර් මුල කාලයට වඩා ඉතා ඉහළ අගයක් ගන්න බවත් daily transactions වල පේන්න තියෙනවා. මේකත් අර Twitter news එකට සම්බන්ධ කාරණාවක් විය හැකියි. ඉස්ලාමික් කොයින් කියලා අලුත් ක්‍රිප්ටෝ ටෝකන් එකක් රිලීස් කරන්න ප්ලෑන් එකක් තිබ්බා. මෑතකදී ඒගොල්ලන්ට මොකක් හරි සමුළුවකදී ඒ ඉස්ලාමික් කොයින් එකට බ්ලොක්චේන් ඉනෝවේෂන් of the year award එකක් ලැබුණා. මේක ඊටාම මෑතකදී launch කරන්නත් ප්ලෑන් කරලා තිබ්බා. ඒ කෙසේ වෙතත් ඩුබායි වලින් නිවුස් එකක් එනවා. ඒ අනුව කියවෙනවා ඩුබායි රෙගියුලේටර් විසින් මේ ඉස්ලාමික් කොයින් ටෝකන් එකේ token sales distribution සියල්ල අත්හිටුවා දමා ඇති බව මේගොල්ලෝ ඩුබායි රෙගියුලේටර්ස් නම් කරනවා. මේකට අවශ්‍ය නිසි අවසරය නිසි ලයිසන්ස් තාම ලබාගෙන නැහැ. නිසා ඒව ගන්න තෙක් මේ token distribution එක වහම අත්හිටුවන්න කියලා ඩුබායි රෙගියුලේටර් ඩුබායි virtual asset regulatory authority කියන VARA ආයතනය දැනුම් දීලා තියෙනවා ඉස්ලාමික් token team එකට බව තමයි වාර්තා වෙන්නේ. Coinbase එක තම ස්ථාවරය නැත්නම් policy stance එක change කරමින් යන බවත් ඒගොල්ලෝගේ reach එක beyond borders beyond home market. දැන් Coinbase කියන්නේ basically ඇමරිකාව ඇතුලේ base වෙලා තිබ්බ stock exchange එකක් crypto exchange එකක්. මේක දැන් ඒගොල්ලෝගේ policy එක එතනින් පස්සේ international business එකට වඩා මුල් තැනක් දෙන්න තීන්දුව කළ බව වාර්තා වෙනවා. Coinbase adopting international first mentality ඒගොල්ලන්ගේ policy lead ඒ බව සඳහන් කරනවා Tom Gordon. මේක Binance එකට threat එකක්. ඒ වගේම Coinbase එකට රට ඇතුලේ ඇමරිකාව ඇතුලේ තියෙන regulatory pressure එක නිසා ඒගොල්ලෝ මේ ඉන්ටර්නැෂනල් මාකට් එක ටච් කරන්න තීන්දුව කරා. දැන් ඒකේ රස වැටිලා තියෙන බව පේන්න තියෙනවා. Coinbase එක මේනකොට Binance එකේ ප්‍රමාණයක යම් ප්‍රමාණයකට මාකට් ෂෙයාර් එක කැප්චර් කරගනිමින් ඉන්න බව තමයි පේන්න තියෙන්නේ. මේක MTL එකේ අපි ඇනලයිස් කරපු chart එකක් Patreon එකේ. ඒක මේ වෙනකොට අපි එක්ස්පෙක්ට් කරපු bearish divergence එක මේ වෙනකොට සාර්ථක වෙලා තියෙනවා. ඒක අපි එක්ස්පෙක්ට් කරන profit target පැත්තට reach කරමින් තියෙන බව පේන්න තියෙනවා. XRP එකත් අපි Patreon එකේ discuss කරපු chart pattern එකක්. ඒකෙත් මේ වෙනකොට අපි එක්ස්පෙක්ට් කරපු breakdown එක සාර්ථක වෙනවා. මේ දෙකම ඇත්තටම අර news එකත් එක්ක තමයි මේ දෙකම සාර්ථක වුණේ. news එකේ Bitcoin drop එක මේගොල්ලොත් ෆොලෝ කරන බව පේන්න තියෙනවා. Bitcoin මේ වෙනකොට 20න් වැටලා 50 period moving average එක ළඟට ඇවිල්ලා තියෙනවා 27440 බව පේන්න තියෙනවා. channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා help කරන්න. අපි 60000 පැත්තට යමින් ඉන්නවා. ඔයාගේ උදව්ව අවශ්‍යයි මේක 60000 mark එක reach කරන්න. market එක අර කිව්වත් වගේ mostly red news එක release වුණත් එක්කම stock market trade එක crypto වලට ආවා. මේ පැය බැලුවොත් මේ පැය හරියට වඩා redness එක වැඩි. ඒ week එක බලමු. මේ weekend එක අද සිකුරාදාෙන් පටන් ගන්න Friday Saturday Sunday සමහර විට volatile market එකක් වේවි මේ තොරතුරුත් එක්කම.
ඉතින් ඔය ටික තමයි දවසේ ෂෙයා කරන්න තියෙන නිවුස් ටික. එමනම් මම වීඩියෝ එක හමාර කරන්නම්. සුපුරුදු විදිහට වීඩියෝ එක ලයික් කරන්න, කමෙන්ට්ස් දාන්න, channel එක subscribe කරන්න, Patreon trade කරන්න interest අය YouTube video description box එකේ තියෙන link එකෙන් පමණක්ම සම්බන්ධ වෙන්න. US stock trade කරන්න interested නම් ඊයේ මම වීඩියෝ එකක් දැම්මා. YouTube මගේ channel එකේ videos වලට ගියොත් මේ පේන අවසානට දාපු වීඩියෝ එක real time trade එකක් යන එකක් record කරලා මම දැම්ම. interest අයට පොඩ්ඩක් බලන්න පුළුවන් idea එකක් ගන්න. US stock trade කරනවා නම් Patreon එකේ වෙනම membership එකක් තියෙනවා. ඒ හරහා සම්බන්ධ වෙන්නත් පුළුවන්. එහෙමනම් හමු වෙමු මම අලුත් වීඩියෝ එකකට. සුබ දවසක්.